11 vs 22. ආයතනේ කොහොමද ඔයාලට අද මම අරන් ආවේ DHT11 සහ DHT22 කියන සෙන්සර්ස් දෙක. මේ සෙන්සර්ස් වලින් වෙන්නේ ටෙම්පරේචර් එක හා හියුමිඩිටි එක අපිට මෙෂර් කරගන්න පුළුවන්. Arduino එකකට වගේ සම්බන්ධ කරලා අපිට මේවා මොනිටර් කරගන්න පුළුවන්. මම මේ දෙකේ අතර වෙනස පොඩ්ඩක් පැහැදිලි කරන් යන්නම්. මේ දෙකෙන් මෙන්න එකම කාර්යය ටෙම්පරේචර් එක සහ හියුමිඩිටි එක මෙෂර් කරන්න තමයි අපිට මේකෙන් පුළුවන්. ඒ වුණාට මේ සෙන්සර්ස් දෙකේ පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. මේ ඇවිල්ලා DHT11, මේක ඇවිල්ලා DHT22. DHT11 ගැන කතා කරොත් මේක ඇවිල්ලා සෙන්සිසස් එක 0 ඉඳලා සෙන්සිසස් එක 50 දක්වා අපිට මේ ටෙම්පරේචර් එක මෙෂර් කරගන්න පුළුවන්. ඒ වගේම හියුමිඩිටි එක 20 ඉඳලා 80 දක්වා තමයි මෙෂර් කරගන්න පුළුවන්. ඒකෙත් ධන හෝ ඍණ 5ක වෙනසක් එහෙට මෙහෙට වෙන්න පුළුවන් කියලා දාලා තියෙනවා data sheet වල. ඊට පස්සේ DHT22 ගැන කතා කරොත් DHT22 එක ඇවිල්ලා සෙන්සර් සංසර්ග ඍණ 40 ඉඳලා සෙන්සර් සංසර්ග 125 දක්වා මේක මෙෂර් කරගන්න පුළුවන් කියලා data sheet වල තියෙනවා. ඊට අමතරව හියුමිඩිටි ගැන කතා කරොත් 0 ඉඳලා 100 දක්වා මෙෂර් කරන්න පුළුවන්. මෙයාගේ හැබැයි වෙන අතර වෙනස දෙකේ සාමාන්‍ය 2.5ක් පොයින්ට් වගේ තමයි එහෙට මෙහෙට බේරි වෙන්නේ. ලොකු වෙනසක් වෙන්නේ නැහැ. මේකේ තමයි පොඩ්ඩක් වෙනස්කමක් වෙන්නේ. අපි සෙන්සර් එකක් තෝරගනිද්දී DHT22 වගේ ටෙම්පරේචර් එකයි හියුමිඩිටි එකයි මැනගන්න මෙෂර් කරන්න තෝරගන්න නම් වඩා හොඳයි කියලා මම රෙකමන්ඩ් කරනවා. මේ සෙන්සර්ස් දෙකම වැඩ කරන්නේ 5 වෝල්ට් වලින්. ඊට අමතරව මෙයාව සාමාන්‍යයෙන් අපිට බලන්න පුළුවන් මේ ඇවිල්ලා මොඩියුල් තියෙන්නේ. අපිට මේක වෙනම කඩෙන් වෙනම මොඩියුල් එක නැතුව සෙන්සර් එක විතරක් මිලදී ගන්න පුළුවන්. හරි යාළුවනේ මම හිතනවා මේ සෙන්සර්ස් දෙක ගැන ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා යාළුවනේ. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ෆලෝ පාරක් දාගෙන යන්න යාළුවනේ.